من المحيي من المميت من الهادي رحمن رحيم الله يا كريم الله رحمن رحيم الله يا حليم الله رحمن رحيم الله يا عظيم الله رحمن رحيم الله يا عظيم الله So many colors bowing before you, sisters and brothers, all grateful to you. The more we learn to read your signs that are concealed between the lines, the more we're drawn towards the light. Open my eyes so I can see the light of hope you sent to me, the rain that brings me back to life. Rahman Rahim Allah, يا كريم الله رحمن رحيم الله يا حليم الله رحمن رحيم الله يا عظيم الله رحمن رحيم الله يا عظيم الله Finding you is relief. Now we hope, now we believe. Hear me, Lord, strengthen me, guide me through my journey. The more we learn to read your signs that are concealed between the lines, the more we're drawn towards the light. Open my eyes so I can see the light of hope you sent to me, the rain that brings me back to life. Rahman Rahim Allah, يا كريم الله Rahman Rahim Allah, يا حليم الله رحمن رحيم الله يا عظيم الله رحمن رحيم الله يا عظيم الله رحمن رحيم الله يا كريم الله رحمن رحيم الله يا حليم الله رحمن رحيم الله يا عظيم الله رحمن رحيم الله يا عظيم الله رحمن رحيم الله يا كريم الله رحمن رحيم الله يا حليم الله رحمن رحيم الله يا عظيم الله رحمن رحيم الله يا عظيم الله رحمن رحيم الله
சிலாக்கிய உலகில் இஸ்லாமிய ஆன்மீக அறிவில் உடன்பட வேண்டும். ஆளுமையுள்ள ஆளுநர்கள் நாளை உலகை அலங்கரிக்கும் நல்ல திறமை படைத்த மாணவர்கள் வெளியாக வேண்டும் என்ற மனப்பாங்கோடு வருட வருடம் தொடர்ச்சியாக 9வது தடவையாக ஏற்பாடு செய்யும் සමාරම්භයේ සටහන් කරනවා ස්ක්‍රාප් පාරාණය කිරීම සඳහා කළුතර අහදියා පාසලේ ගනු ලබන MFM අෆ්නල් සිසුවාට والضحى والليل إذا سجى ما ودعك ربك وما قلى وللآخرة خير لك من الأولى ولسوف يعطيك ربك فترضى ألم يجدك يتيما فآوى ووجدك ضالا فهدى ووجدك عائلا فأغنى فأما اليتيم فلا تقهر وأما السائل فلا تنهر وأما بنعمة ربك فحدث صدق الله العليم. அவதியா கீதம் இசைப்பதற்காக கழுத்துறை அவதியா பாடசாலையின் அவதியா கீத குழுவினரை மேடை அழைக்கின்றேன். ස්තුතියි අපේ සොයරාකට මීළඟට අපි සූදානම් වන්නේ අහදියා ගීතය ගායනා කිරීමට. ඒ සඳහා මයිතාමත් මාදරේ නැරෙන් කර සිටිනවා කළුතර අහදියා පාසලේ සිසුවියන් කණ්ඩායමට.
களுத்துறை மாவட்ட அம்மையா பாடசாலை அதிபர்களை அன்பாய் வேலை கணிக்கிறேன். உங்களுக்கு என ஒதுக்கப்பட்ட ஆசனங்களில் அமர்ந்து கொள்ளப்படி. களுத்துறை மாவட்ட அகதியா சம்மேளனம் தொடர்ச்சியாக 9வது தடவையாக ஏற்பாடு செய்யும் மாவட்ட மட்ட வேளாண் விழா நிகழ்ச்சிகள் இனிய விழா கூட கொண்டிருக்கிற இந்த வேளையிலே மழையிலே விசேட அதிபர் ஒருவராக வருகின்றிருக்கும் முன்னாள் மேல்மாகாண உறுப்பினரும் தற்போதைய பாராளுமன்ற உறுப்பினருமாகிய களுத்துறை முஸ்லிம்களின் சேவையோடு தன்னை மிகப்படுத்திய அல்ஹாஜ் எம்.எஸ்.எம். அஸ்லம் அவர்களே, இது உங்களுக்கான அன்பு அழைப்பு. இதோ அடுத்து நாம் மழையிலே சிறப்புரையாற்றுவதற்காக பாராளுமன்ற உறுப்பினர் அல்ஹாஜ் எம்.எஸ்.எம். அஸ்லம் அவர்களை நீங்கள் அன்போடு அழைக்கின்றோம். මීට උරුමතාවතාවගේ සඳහා මා ඉතාමත් ගෞරවණීය වෙනකොට සිටිනවා. වීරවල ප්‍රාදේශීය සභාවට දත්නානතර ඉපදෙනවා. කල්පනා දිස්ත්‍රික් ජනතාව වෙනුවෙන් සුශාල විහාරයක් පිටුවල වර්තමානයේ සමස්ත ශ්‍රී ලාංකිකයන්ටම තම සේවය ලබා දීමට කටයුතු කරන ගරු පාර්ලිමේන්තු මන්ත්‍රී එම්.එස්.එම්. අස්ලම් මැතිණිය ඔබතුමාට මේ ගෞරවණීය ඇරයුම මෙම සභාවට දෙන්න සඳහා களுத்துறை மாவட்ட அகதியா சம்மேளனத்தின் இன்றைய இந்த நிகழ்விலே கௌரவ ரீதியாக கலந்து கொள்வதற்கு அழைப்பை விடுத்த ஏற்பாட்டு குழுக்கு முதலிலே நன்றி கூறியவனாக இங்கே வீட்டிருக்கின்ற ஆதியா சம்மேளனத்தின் தலைவர் அல்ஹாஜ் ஓய்வுப்பட உள்ளூராட்சி மன்ற உறுப்பினர் அத்தோடு வேலையில் இருக்கின்ற அனைவரையும் கூறியதாக இங்கே வருகை தந்திருக்கின்ற இந்த களுத்துறை மாவட்ட அகதியா பாடசாலையின் மாணவ மாணவிகளே, தாய்மார்களே, பெற்றோர்களே, உங்கள் அனைவருக்கும் அஸ்ஸலாமு அலைக்கும் வரஹ்மத்துல்லாஹி வபரகாத்துஹு. இந்த அகதியா சம்மேளனத்தின் விழாவுக்கு இதற்கு முன்பு எத்தனையோ முறை சமூகம் தந்திருக்கின்றேன். பிரதேச சபையிலே இருக்கின்ற போது, மாகாண சபையிலே இருக்கின்ற போது, இன்று பாராளுமன்ற பிரதித்துவத்தை வைக்கின்ற போதும் இந்த வாய்ப்பை அளித்த எல்லாம் வல்ல இறைவனுக்கு நன்றி கூறிக்கொள்கின்றேன். இந்த மாவட்டத்தின் அகதியா பாடசாலைகளின் வளர்ச்சியை பார்க்கின்ற போது உண்மையிலே இந்த மாவட்டத்தின் மக்கள் பிரதிநிதி என்ற வகையிலே நான் மகிழ்ச்சி அடைகின்றேன். ஏனென்றால் இந்த மாவட்டத்தில் இருக்கின்ற எல்லா கிராமங்களிலும் இருக்கின்ற அகதியா பாடசாலைகள் முன்பை விட மிகவும் உத்வேகமாக சிறந்த பெருமைகளை போட்டிகளிலும் எல்லா துறைகளிலும் அடைகின்றதை வானொலிகள் மூலமாகவும் பத்திரிகை மூலமாகவும் இந்த நிகழ்வுகளை பார்க்கின்ற போதும் எங்களால் உணர்ந்து கொள்ள முடிகின்றன. குறைபாடுகளை மக்கள் பிரதிநிதியாக இருக்கின்ற எங்களுக்கு உங்களுடைய அதிபர்கள் மூலம் செய்து வந்திருக்கின்றோம். இன்ஷா அல்லாஹ் எதிர்காலத்திலும் அதற்கான பங்களிப்பு என்றும் இருக்கும் என்பது எந்த சந்தேகம் கொள்ள வேண்டிய அவசியம் இல்லை. எனவே
මහත්මනි මේ වාරට සූදානම් වන්නේ තවත් සුවිශේෂී අංගයක් ඔබ රැගෙන යන්නට ඔබ සමගින් සිත්සතක් කුමත් කරන්නට මේ ඇරීම අවුරුදු 13 15 ඉස්ලාමී ගීත ගායනා තරගයේ ප්‍රථම ස්ථානයේ දිනාගත් මක්මුණ හදියා පාසලේ ඉමාරා ඉම්තියාස් සිසුවියටයි. அமராத சகல அழைப்பாளர்களுக்கான இந்த அன்பான அறிவித்தல் பாதுகாப்பு கருதி தயவு செய்து தங்களுக்கு ஒதுக்கப்பட்ட ஆசனங்களில் சகலனும் அமர்ந்து கொள்ளவும் தயவு செய்து யாரும் நின்ற நிலையில் இந்த நிகழ்ச்சிகளை பார்வையிட வேண்டாம் என்பதை பாதுகாப்பு அதிகாரிகள் அன்போடு கேட்டுக்கொள்கிறார்கள். ஒரு இனிய ஊடுருவல் உரையாடல் இது உங்கள் சமுதாய சிந்தனைக்கு விருந்தாகும். මිහිරි කටහඬකින් ගායනයක් ඉදිරිපත් කරේ මගුණ හදියා පාසලේ ඉමාරා ඉම්තියාස් සිසුවිය. ආරක්ෂක හේතුන් මත පැණි තැනට දී නොසිට තමන්ට
Under 9 crowd, M.A. Muhammad Al-Tala Hadia School. Under 9 dua first place, M.I.M. Shakur Al-Humaysara Hadia School. Under 9 dua Al-Tala Hadia School, M.N.M. Samir. Under 9 dua Henamula Hadia School, M.D.M. Sharif. Under 9 dua Magana Hadia School, M. Asif Ahmad Alif. Under 9 crowd, Pelant Nurania Hadia School, M.N.F. Ilma. Under 9 dua Al-Tala Hadia School, M.A.F. Farhana. Under 9 dua Horetula Hadia School, M.N.F. Nafla. Under 9 dua Nirila Hadia School, M.S.F. Shakina. Under 9 Hadith Kalutula Hadia School, M.N.F. Rashida. Under 9 Hadith Vedala Hadia School, M.R. Murshid. Under 9 Hadith Elila Hadia School, M.R. Rifki. Under 9 Hadith Kalutula Hadia School, A.C. Abdul Rahman. Under 9 Hadith Henula Hadia School, M.S.M. Shami. Under 9 Hadith Henula Hadia School, M.A.M. Ihsan. தேர்வாசிக்கப்பட்டவர்கள் அவசரமாக மேடைக்கு வந்து தமக்குரிய பரிசுகளை பெற்றுச் செல்லும். මාගෙන්ද වේදිකාවේ සිටිනා වූ ආරාධිත අමුත්තන්ගෙන්ද උතුම්පතිවරුන්ගෙන්ද අවසරයි. තවද දෙමව්පියන්ගෙන්ද මා ඉදිරියේ සිටගෙන සිටිනා වූ සියලු සහෝදර සහෝදරියන්ගෙන්ද ගුරුවරුන්ගෙන්ද අවසරයි. අද දින කළුතර මුස්ලිම් මහා විද්‍යාලයේදී පැවැත්වෙන කළුතර දිස්ත්‍රික්ක හදියා දහම් පාසල් තෑගි ප්‍රදානෝත්සවයේදී පරිත්‍යාගයට ආදර්ශමත් වූ ඉබ්‍රාහීම් නබිතුමා මාතෘකා කොටගෙන වචන ස්වර්ගයක් ඉදිරිපත් කිරීමට පතනවා ඔබලාගේ මොහොතකට අවසර. ආලෝකයේ සහ පස නිර්මාණය කළ මේ පෘථිවියේ මිනිසයා දෙමව්වේය. මිනිසාට මෙලොවේ ජීවත් වීමට සියලු සැප සම්පත් නැවූ අල්ලාහ් ඔවුන්ට යහමඟ පෙන්වීමේ වගකීමද ඔබම බාරගත්තේය. එබැවින් මිනිසා වැරදි මාර්ගයේ යොමු නොවීම පිණිස කාලීනව නබිවරුන් හා රසූල්වරුන් මෙලොවට පහළ කරන ලදී. එකම විශ්වාසය නගා සිටීමට බොහෝ පරිත්‍යාගයන් හා දුෂ්කරතාවලට මුහුණ දුන් නබිවරුන් ලැයිස්තුවේ ඉබ්‍රාහීම් නබිතුමා ප්‍රමුඛ ස්ථානයක් ගනී. පරිත්‍යාගයෙන් සඳහන් කරන කල අල්ලාහ් වෙනුවෙන්ම කරමි යන ඒ කායන විශ්වාසය මත ශරීරයෙන් හා ධනයෙන් උදව් වීම හා එමගින් ඇතිවන දුක්ඛම් කොට ලෝභිත දරා ගැනීම වන්නේය. මේ ආකාරයට පරිත්‍යාගය යන මේ පරිසමාන වචනය සම්පූර්ණ කළ වූ නබිතුමා නබි ඉබ්‍රාහීම් වන්නේය. ඒක දේවවාදී ස්ථාපිත කරවීමට බොහෝ මහන්සි වූ මෙතුමා ගැන ඇඟලි ගනිමින් ප්‍රකාශ කළ නොහැක.
කුඩා කල සිටම අල්ලාහ් කර අන්නමතුන් සියල්ල ප්‍රතික්ෂේප කළේය. මෙම කාර්ය ඉටු කරලීමේදී ප්‍රතිවාදී නම්රුද් නම් අය විසින් මෙතුමා ගිනිමැලයකට තල්ලු කරන ලදී. එහෙත් එම ගින්න මෙතුමා දවාලීමට සමත් නොවිය. එය මෙතුමාට සිසිලක් බවට පෙරළුණි. අල්ලාහ් වෙනුවෙන් සිය ප්‍රාණය පරිත්‍යාග කිරීමට පෙළඹුණ මෙතුමාගේ පරිත්‍යාගශීලීත්වය මොනවට පැහැදිලි වේද? ඉස්ලාම් කියා දෙන උසස් ගුණාංග අතර පරිත්‍යාගය උතුම් වේ. මෙහි පස්වැල් වගකීම් අතර අවසන් වගකීම හජ් වන්දනය වේ. මෙය ඉබ්‍රාහීම් නබිතුමාගේ පරිත්‍යාගයේ අත්විවරම වන බව අමතක නොකළ යුතුය. විටක ඉබ්‍රාහීම් නබිතුමා අල්ලාහ්ගේ අන පරිදි හිජ්රත් යාත්‍රාවේ නිරත විය. එතුමාගේ බිරිඳ සාරාගේ කැමැත්ත පරිදි දරුවෙකු ලබා ගැනීමේ ඒකායන බලාපොරොත්තුව මත හාජරා සමග විවාහ දිවියට ඇතුළත් විය. එතුමාගේ ප්‍රාර්ථනා එතුමා අල්ලාහ්ගෙන් ප්‍රාර්ථනා කරමින් රබ්බි හබ්ලි මිනස් සාලිහින් යන අල් කුර්ආන් වාක්‍ය අනුව යහපත් ගුණාංගයන් හිමි පුද්ගලයෙකු මාහට පුත්‍රයෙකු ලෙස ලබා දෙන මෙන් එතුමාගේ 86 වන දියේදී එතුමා ප්‍රාර්ථනා කරමින් සිටියේය. එම ප්‍රාර්ථනය සඵල කරමින් එතුමාට ඉස්මායිල් නම් බිරිඳෙකු ලැබුණේය. එදින එතුමා බිරිඳා සමග සතුටින් සිටින අවස්ථාවකදී අල්ලාහ්ගේ අන පහළ විය. අන පරිසඳහන් වූයේ සිය බිරිඳා ජන ශූන්‍ය මක්කා කාන්තාරයේ පාරාන්ට බැවුමේ තනිකර ඉවත් වන ලෙසයි. මෙය අල්ලාහ්ගේ අනකි. එම අන අකුරටම පිළිගත් එතුමා ඔවුන් එතන තනිකොට තමා ඉවත් වයයි. බිරිඳ තනි නොකරන ලෙස හඬා වැළපුණද එතුමා පසුපස නොබලා එතනින් නික්ම ගියේය. සිය බිරිඳ හා දරුවාගෙන් වුවද අල්ලාහ්ගෙන් නොවන නබිතුමාගේ පරිත්‍යාගශීලීත්වය ලෝක අවසානය දක්වා රැවුදේ. ගමනේදී ගෙරගී ජලය අවසන් වූ පසු ඉස්මායිල් නබිතුමාට ජලය සොයා හාජරා මැතිනිය සෆා මර්වා කන්ද දෙක අතර දිව්වේය. කුඩා බිරිඳා ජලය ඉල්ලා හැදුවේය. එතුමාගේ පාද බිම වැදුන තැන අල්ලාහ් විසින් කෘත්‍රිම දේවල්පතක් නිර්මාණය කොට එමගින් ඔවුන්ගේ පිපාසය සංසිඳවා ගනු ලැබීය. මෙම දේවල්පත මෙලොවේ කොයි දිනකවත් කවදාවත් කොයි මොහොතකවත් හමු නොවන අති පුදුමාකාර දේවල්පතකි. මෙම ක්‍රියාව අනුස්මරණය කරමින් හජ් වන්දනය තුළ අස්සයියන දිරීමේ ක්‍රියාව සෆා මර්වා කන්ද දෙක අතර අදටත් සිදු කරනු ලබයි. නබිතුමා ප්‍රකාශ කළ පරිදි අල්ලාහ් කාට අධික ආදරය කරන්නේද ඔහුව පරීක්ෂා කරනු ලබයි. එතුමා අල්ලාහ්ගෙන් ප්‍රාර්ථනා කරමින් සකල ලෝකයේම සංවර්ධනය කර පාලනය කරන්නා වූ අල්ලාහ් දෙවියනේ සියලු ප්‍රශංසා ඔබටයි. මාගේ ප්‍රිය වූ සමයේ මාහට දරුවෙකු ලබා දුන්නද එම දරුවා ඔබ වෙනුවෙන් කුර්බාන් කිරීමට අනුකරයි. මෙම ඉල්ලීම ඉටු නොකිරීමට ඔබ ඉදිරියේ මා කවුද? මෙම ඉල්ලීමට කඳුරේ සියල්ල ශෝකයෙන් ගියවින පුතාගේ ගෙලමට විහිද මුලින් කපන අවස්ථාවේදී ගෙල සිනී නොගියේය. මෙම ක්‍රියාව අල්ලාහ් විසින් මලායිකාවරුන් හට දන්වන ලදුව බලන්න ඉබ්‍රාහීම් මාගේ පුතා බිරිඳ ආකාරය මෙලොවකි නම් கருவில் இடம்பெறவிருப்பது ஒரு இனிய கலை நிகழ்ச்சி. இந்த கலை நிகழ்ச்சியை மேடையேற்றுகிறார்கள் களுத்துறை அகதியா பாடசாலையின் சின்னச்சிறு சிறார்கள். පරිත්‍යාගයේ කොතරම් උතුම් ක්‍රියාවක්. එය අල්ලාහ් කොතරම් ප්‍රිය කරයි කියන පිළිබඳව ඉබ්‍රාහීම් නබිතුමාගේ ජීවිත කතාව තුළින් මනාවට පැහැදිලි කර කර්ම කතාවක් ඇතුළු අමීර් සුහයිල් සිසුවලට හිමිසුදී මේ රටේ සූදානම් වන්නේ තවත් සුවිශේෂී යකයක් කරා ඔබ රැගෙන යන්නට කඩතර අහලිය පාසලේ කුංචි සිසුවෙක් පිරිසක් සූදානම් සිටින අනුකර කණ්ඩායම් අතරයක් ඔබ වෙනුවෙන් ඉදිරිපත් කරන්නට උණු කුංචි මණ්ඩලයේ රැඳෙන කතාවක වේදිකාව බාරගන්නා ලෙස